I don't have a scope, bro. No. එයාට ගහමු සර්. අපි එල වෙලා ගහමු. මේ කෙල්ලෙක්ගේ ස්කින් එකක් දාගෙන ඉන්නේ ලැජ්ජා නෑ. ඇත්ත ඇත්ත. තුක් විතරක්. But you could do that. Wait, there's යාළුවෝ? something called finishing moves. යාළුවනේ ඔයා ගෑනු කට්ටියට ඩිස්රෙස්පෙක්ට් කරනවා නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න. කමෙන්ට් කරන්න. ඔයා ගෑනු ළමයි ඩිස්රෙස්පෙක්ට් කරනවා නම් ඔය ලයික් එකක් දාන්න. ගෑනු මිනිස්සුන්ට ඩිස්රෙස්පෙක්ට් කරන්නේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපටයි දාන්න නම් ලයික් කරලා ෂෙයා කරන්න. සර් සර් මට ළමයෙක් වෙනවා නං ළමයෙක්. සර් මට කොල්ලෙක් වෙනවා. ඒ පොන්නව ඇටැක් කරමු. අපි මේ වයි මේ කොල්ලෙක් මට ඇටැක් වුණා සර්. මගේ මං යන්නේ හීල් එක වගේ හෙඩ්ෂොට් එකක් දීලා. Resources here. Sir මං මෙඩ් කිට් එකෙන් චූටි රිවයිව් එකක් දාලා ගැම්මට මේ කොන්න මේසිලාව ඇටැක් කරනවද? සර් යාළුවනේ මැද්දට පනින්න යාළුවනේ. බය වෙන්න එපා අපි රණවිරුවෝ. මං ගිය ආත්මේ මැරුණේ රණවිරුවෙක් විදියට. සර් මං රණවිරුවෙක් විදියට ඉදිරියට යනවා. සර් ඔයා දැනගෙන හිටියද මෙන්න මේක මේ රිප්‍රසන්ට් කරනවා කියලා මේ වර්ල්ඩ් වෝර් 2 එක? දැනගෙන හිටියේ නෑ? ඒත් එහෙනම් ඔබ අද අලුත් ෆන් ෆැක්ට් එකක් දැනගත්තා සර්. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මේ ගැහැණු කට්ටියට කැමති නැත්නම් පිරිමි ළමයින්ට කැමති නම් සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. වාව් මෙන්න මේ තෑගි භෝග වලින් මොනවද අපිට හම්බ වෙන්නේ? අපි බලමු. ලෙවල් 2. නියමයි නියමයි නියමයි. මම කැමති මම කැමති. මම රණවිරුවෙක් වෙත මේ ලබා ගන්න. සර් මං එලිමිනේට් කරා සර්. අපුරුයි අපුරුයි නියමයි නියමයි. මං හිතෙනවා. So how many left? Seven? Sir 7 දෙනෙක් ඉන්නවා sir. Six, seven, six, seven, six, seven. Capturing the revival point. ඒ කියන්නේ මොකද්ද සර්? මට තේරෙන්නේ නෑ. හය හත හය හත. ආ හිනා වෙනවා බොහොම සතුටුයි මට. බූයා බූයා. මට බිත්ති දාන්න පුළුවන්. අයියෝ මං බිත්තියක් නාස්ති කරා. මං හුක වැඩ කරන්නේ ඇයි සර්? සර් මගේ ආයුධ ටික සර් මගේ ආයුධ ටික ලෝඩ් කරලා තියෙනවා. සර් සර් වැඩි කරනවා මට. සර් මං එනවා මං එනවා මං ඔයාව බේරගන්න යනවා. අප්පෝ කොහොමද? Still on cooldown. කොහොමද මං තුවක්කුව ගන්නේ? සර් මම ආවා උදව් කරන්න. සර් මං උදව් කරන්න. ඒ නිගර් මැරුවා. සර් මේ නිගර් කියන වචනේ මොකද්ද සර්? මම මේ ගොඩක් සුදු ළමයි ඒක කියනවා මං අහලා තියෙනවා. ඒකේ තේරුම නම් මම දන්නේ නෑ. ගොඩ මේ මං මගේ කමෙන්ට් ටික බලලා තියෙනවා. ගොඩක් මිනිස්සු මගෙන් අහලා තියෙනවා. ගොඩක් මිනිස්සු මගෙන් අහලා තියෙනවා මේ වගේ වීඩියෝ හදන්නේ කොහොමද කියලා. මම මගේ එඩිටිං ඇප්ලිකේෂන් එක Adobe Photoshop. මං Photoshop application මං Photoshop application එක යොදාගෙන විවිධ විදිහට එඩිට් කරනවා. මම දුවනවා මම දුවනවා. ඕ මට වෙඩි ගොඩක් අය මේ මට නම් පේන විදිහට මේ මෙතන ගොඩක් කට්ටිය එච්චර හොඳ නෑ මේ ගේම් එකේ. I'm on like 10, I'm on like 10. You have to take. ඒ කොහෙද? මෙතන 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 මෙතන. මං ඩිරෙක්ෂන් එක පෙන්නන්න. South east. ඔව් නෑ මං සර් තව තුන් දෙනා ඉන්නේ තව එක්කෙනා ඉන්නේ අපිට එලිමිනේට් කරන්න සර්. මාරු වෙයිද සර්? අපිට බූයා එක සර් මං මගේ තුවක්කුව අප්ග්‍රේඩ් කරා. සර් මට පෙනෙන්නේ නම් නෑ. ආ අන්න ඉන්නවා අන්න ඉන්නවා සර්. සර් ඉන්නවා හතුරා. නෑ සර්. ගහමු ගහමු සර්, ගහන්න ගහන්න. අර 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 පරවේසි මැරුණා. බූයා බූයා බූයා, මොකද්ද ඔයාට කියන්න තියෙන්නේ මේ ගැන? සර් ඔයාට මොකද්ද කියන්නේ? හරිම සතුටින් මම ස්තුතිවන්ත වෙනවා කික් අවුට් මහත්තයාට That helped me work මේ අවස්ථාව the land. ලබා දුන්නට. Mukbang time. Sir දැන් මේ මෙන්න මේ ගේම් එක ගැන ඔයාට හිතෙන්නේ මොකද්ද? මට හරිම සතුටුයි. ඔයගොල්ලොත් පල්ලෙහා කමෙන්ට් එක දාන්න.